Hi my friends, welcome back to my Daily English with Sandhu YouTube channel. Today I brought you another new sentence pattern for you. Today my lesson is how to use may as well. අද මම ඔයාලට තවත් අලුත් වාක්‍ය රටාවක් අරගෙන ආවා. ඒ තමයි may as well කියන වාක්‍ය රටාව. ඔයා ආවට කමක් නැහැ. එයා ගියාට කමක් නැහැ. ඔයා මේක ලිව්වට කමක් නැහැ. අන්න ඒ වගේ කමක් නෑ කියන අර්ථය දෙන්න තමයි ඉංග්‍රීසි භාෂාවෙන් may as well කියන වාක්‍ය රටාව යොදාගන්නේ. එහෙනම් දැන් අපි බලමු කොහොමද මේ may as well කියන පැටර්න් එක යොදාගෙන වාක්‍යයක් නිර්මාණය කරන්න කියලා. මුලින්ම subject එක, ඊට පස්සේ may as well, ඊට පස්සේ verb එකේ මුල් ස්වරූපය තමයි මෙහිදී යොදාගන්නේ. ඊට පස්සේ rest එකක් තියෙනවා නම් ඔයාට ඒ rest එකත් යොදා ගන්න පුළුවන්. Now let's see in a few examples. මගේ පළවෙනි වාක්‍යය තමයි ඔයා මෙහෙ ආවට කමක් නැහැ. කොහොමද කියන්නේ? You may as well come here. You may as well come here. මගේ ඊළඟ වාක්‍යය තමයි ඔයා එහි ගියාට කමක් නැහැ. ඔයා එහි ගියාට කමක් නැහැ. කොහොමද කියන්නේ? You may as well go there. You may as well go there. ඊළඟ වාක්‍ය ඔහු සෙල්ලම් කළාට කමක් නැහැ. ඔහු සෙල්ලම් කළාට කමක් නැහැ. කොහොමද කියන්නේ? He may as well play. He may as well play. ඊළඟ වාක්‍ය ඇය පරක් වුණාට කමක් නැහැ. ඇය පරක් වුණාට කමක් නැහැ. How to say in English? She may as well get late. She may as well get late. ඊළඟ වාක්‍ය තමයි ඒගොල්ලෝ ඕනම තීරණයක් ගත්තට කමක් නැහැ. ඒගොල්ලෝ ඕනම තීරණයක් ගත්තට කමක් නැහැ. කොහොමද කියන්නේ? They may as well take any decision. They may as well take any decision. මගේ ඊළඟ වාක්‍ය තමයි ඔයා වේලාසනින් කෑවට කමක් නැහැ. කොහොමද කියන්නේ? You may as well eat early. You may as well eat early. ඊළඟ වාක්‍ය තමයි ඔයා ඔහුව විශ්වාස කළාට කමක් නැහැ. ඔයා ඔහුව විශ්වාස කළාට කමක් නැහැ. කොහොමද කියන්නේ? You may as well believe him. You may as well believe him. ඒ වගේම ඔයාට තව කියන්න පුළුවන් you may as well study. ඒ කියන්නේ ඔයා පාඩම් කළාට කමක් නැහැ. ඊළඟ වාක්‍ය තමයි you may as well grow vegetables. ඒ කියන්නේ මොකක්ද? ඔයා එළවලු වගා කරාට කමක් නැහැ. මේ විදියට ඔයාට පුළුවන් ඔයාට ඕනම අදහසක් කියන්න මෙන්න මේ may as well කියන වාක්‍ය රටාව යොදාගෙන. ඔයාගේ එදිනෙදා ඉංග්‍රීසි කතනයේදී මෙන්න මේ පැටර්න් එකත් ඔයාට ගොඩක්ම ප්‍රයෝජනවත් වේවි. Now you can use this new pattern. Today lesson is over. See you with another new lesson. If you are new to my channel, please subscribe my Daily English with Sandhu YouTube channel.